අයිබෝවන් කියලා පිළිගන්නවා ටිප්වයිසර් නරඹන වල හැමෝටම අද අලුත්ම වීඩියෝ එකක් අරගෙන තමයි ආවේ. එහෙනම් පුංචි වැඩක් කරන්න හැටි තමයි අද මම කියලා දෙන්නේ. ඔයාලගේ ෆෝන් වලට ඒ වගේම ටැබ් එකකට වගේ හුඟ දෙනෙක් ඒක රීචාර්ජ් කරගන්න පාවිච්චි කරනවා. බොහෝ දෙනා power bank. ඉතින් මේ power bank විවිධ ප්‍රමාණ වල තියෙනවා. මිලි ඇම්පියර් 2000 3000 5000 6000 9000 10000 වගේ power bank. ඉතින් මේවා විවිධ මිලි ගණන් යටතේ බොහෝ දෙනෙක් ආලවි කරනවා. ඉතින් අපිට අවශ්‍ය power bank එක බොහෝ වෙලාවට අපි විශාල මුදලක් දීලා මිලදී ගන්නවා. ඔයාලට හිතෙනවද පුංචි රුපියල් 100කට වගේ power bank එකක් Tamanටත් නිර්මාණය කරගන්න තියෙන කොහොමද කියලා? ඒක බොහොම වටීවි. මොකද ඔයාලා නිර්මාණය කරගන්න power bank එකකින් ඔයාලම පාවිච්චි කරනවා කියන්නේ පොඩි ආඩම්බරයක් තියෙනවා. Tamanගේ දෙයක් තමන්ගේම නිර්මාණයක් තමන්ගේ වැඩ කටයුතු සඳහා පාවිච්චි කරනකොට පොඩි ආඩම්බරයක් දෙන්නවා. Taman නිර්මාණය කරගන්න දෙයක් හින්දා. එහෙනම් අපි බලමු කොහොමද රුපියල් 100කටත් වඩා අඩුවෙන් power bank එකක් නිර්මාණය කරගන්න. ඒ සඳහා වුණ නිතරම පුංචි දේවල් ටිකක් එයින් එකක් අපිට eBay එකෙන් ඉතින් පොඩි මුදලකට මිලදී ගන්න පුළුවන්. ඒ බැටරි හඳවනිය ඊට අමතරව තව ඕන වෙන්නේ ඉවත දාපු ලැප්ටොප් බැටරියක් විතරයි. බොහෝ දෙනෙක් මේ තමන්ගේ ලැප්ටොප් වල බැටරිය එකපාරක් හෝ දෙපාරක් මාරු කරලා ඇති. මේවයි තියෙන අපි පාවිච්චි කරන ප්‍රමාණයත් එක්ක මේ ලැප්ටොප් බැටරිය ඉතාම ඉක්මනින් නරක වෙනවා. ඉතින් ඒ ඉවත දාපු ලැප්ටොප් බැටරියකුයි තා පුංචි ගැජට් එකකුයි උපයෝගී කරගෙන ඔයාලට පුළුවන් අපූර්ව power bank එකක් නිර්මාණය කරගන්න. රුපියල් 100ක් යන්නේ මේ power bank එක නිර්මාණය කරගන්න. අපි එහෙනම් වීඩියෝ වෙත යොමු වෙලා බලමු කොහොමද මේ power bank එක නිර්මාණය කරගන්නේ කියලා. ඉතා සරලව මම කියලා දෙන්නම්. පියවරෙන් පියවර ඔයාලට තියෙන්නේ මේක හොඳින් නරඹලා ඔයාලට කැමති නම් මේ power bank එක නිර්මාණය කරගන්න. ඊට අදාළ මිලදී ගැනීමට අදාළ ලින්ක් එක පහළ මම දක්වලා තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. එහෙනම් වීඩියෝට යොමු වෙන කලින් අපේ ටිප්වයිසර් YouTube channel එක තවමත් subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න අමතක කරන්න එපා. මොකද අපේ අලුත් tips ඔයාලා වෙත ගෙන එන්නේ ටිප්වයිසර් YouTube channel එකෙන් විතරමයි. එහෙනම් දන්නා බොහෝ දේ අතර නොදන්නා පුංචි දේ දැනගන්න එන්න ටිප්වයිසර් YouTube channel එක වෙත. ඒ වගේම මෙතන තියෙන bell icon click කරන්න අමතක කරන්න එපා. අපේ අලුත් වීඩියෝ අප්ලෝඩ් වුණ සැනින් ඔයාලා වෙත පණිවිඩයක් ලබා දෙනවා. මෙන්න ටිප්වයිසර් අලුත් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙන එන්න අවිල බලන්න කියලා. එහෙනම් අපි අපේ වීඩියෝ වෙත යමු. මේ වැඩේට අපිට ඕඩර් වෙන්නේ මෙන්න මේ වගේ ලැප්ටොප් බැටරිය. ඊට පස්සේ අපිට මෙන්න මේ ලැප්ටොප් බැටරිය පලා ගන්න ඕන වෙනවා. මේ ලැප්ටොප් බැටරියේ පිට කවරය ඉවත් කරගන්න තමයි අපිට ඕන. මේ සඳහා මේ වගේ නියනක් හෝ එහෙමත් නැත්නම් වලට පුළුවන් කියක් තලයක් පාවිච්චි කරන්න හැක්සෝ බ්ලේඩ් එකක්. ඒ වගේ කුමක් හෝ ආධාරයෙන් මේ විදිහට මේ ලැප්ටොප් බැටරියේ පිට කවරය ඉවත් කරගන්න ඕනේ. ඉතා පරිස්සමෙන් ඇතුලේ තියෙන බැටරි වලට ඩැමේජ් වෙන්නේ නැති වෙන්න ඉවත් කරාට පස්සේ මෙන්න මේ වගේ මේ කවර දෙක අපිට ඉවත් කරලා දාන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ වගේ අපිට පුළුවන් සෙල් 6කින් යුක්ත ලැප්ටොප් බැටරි ටික බලා ගන්න. මේ බැටරි ටික තමයි රීචාර්ජ් කර ඔයාගේ පරිගණකේ පාවිච්චි කරන්න භාවිතා වෙන්නේ. මේ වගේ බැටරි දෙකක් කඩලා ලින්ක් කරගෙන ඒක අපි මේ විදිහට ඒවයි තියෙන අර ගම් මෙහෙම ඉවත් කරලා ඊට පස්සේ මේව පාස් පුතාඩු පටි ඉවත් කරලා බැටරි දෙකක් වෙන වෙනම ගන්න ඕනි. අරගත්තට පස්සේ මෙන්න මේ විදිහට තමයි දිස්සෙන්නේ. වලට පුළුවන් මේ තාඩු පටි පාස් වලට වඩා රිවර්ට් කරලා වගේ තියෙන්නේ. ඒ තාඩු පටි ඉවත් කරලා මෙන්න මේ වගේ බැටරි දෙකක් වෙනම පිරිසිදු කරලා ගන්න ඕනි. ඊට පස්සේ මේ බැටරි දෙක වලට පුළුවන් අපි මිලදී ගනිපු power bank කවරේට දාන්න. මේ තියෙන්නේ power bank කවරේ. මේ විදිහට තමයි කවරේ සහ පියන වෙන් වෙන්නේ. වලට මේ පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ධනාග්‍රයන් මොනවද ඍණාග්‍රයන් මොනවද කියලා. මේක තියෙන විදිහට අපේ බැටරියේ ධන ඍණාග්‍ර මාරු නොකර හරියටම මේකට යොදන්න ඕනේ. ඊටම සරල දෙයක්. මේ බැටරි භාවිතා කරද්දී කියන්න ඕන සාමාන්‍යයෙන් වෝල්ටේජ් එක ටිකක් තියෙන බැටරි තමයි පාවිච්චි කරන්න ඕන. වලට මල්ටිමීටර් එකකින් චෙක් කරගන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මේ බැටරි මේ විදිහට අපේ power bank කවරේ ඇතුළට යොදාගත්තට පස්සේ ධන ඍණාග්‍ර මාරු නොකර බැටරියේ සඳහන් කරලා තියෙනවා මේ විදිහට අපේ power bank එකේ කවරය සවි කරගන්න. මේ ආකාරයට ඉතාම සරලව කරන්න පුළුවන් දෙයක්. මේ බැටරි පැක් එකේ මිලදී ගන්න ඊමේල් මේ ලින්ක් එක ඔයාලට මම පහළ සඳහන් කරලා තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් තීරුවේ. අපිට
පැක් එක නිර්මාණය කරාම මේ විදිහට දිස්සෙන්නේ. ඊට පස්සේ අපි ඒක charge කරගමු. charge කරන්න මේ micro USB port එක පාවිච්චි කරන්න පුළුවන් laptop එකකට. ඕක එහෙම නැත්නම් phone charger එකකට ගහලා මේ විදිහට ඔයාලට මේක recharge කරගන්න පුළුවන්. මේ ආකාරයේ බල්බ් එකක් නිවිනිවි දැල්වෙනවා. ඊට පස්සේ අපි බලමු අපේ phone එක recharge කරන්නේ කොහොමද කියලා. මේ අපි හදාගනිමු power bank එකෙන්. ඊටම සරලයි. දැන් අපි සාමාන්‍ය විදිහට මේ USB port එක USB wire එක පාවිච්චි කරලා අපිට පුළුවන් phone එක recharge කරගන්න. ඔයාලට මේ රූප රාමු වල ඉතින් පැහැදිලිව දකින්න පුළුවන්. අපේ power bank එක මගින් phone එක recharge වෙන ආකාරය. සමහර බැටරි තාම දරුණු විදිහට නරක වෙලා තියෙන පුළුවන්. ඒක පාවිච්චි කරන්න එපා. සාමාන්‍ය හොඳ තත්ත්වයේ බැටරි පාවිච්චි කරාම ඊටම සාර්ථක power bank එකක් ඊටම කුඩා මුදලකට රුපියල් 100කටත් වඩා අඩු මුදලකට ඉතා පහසුවෙන් විනාඩි 10ක් 15ක් ඇතුළත ඔයාලට නිර්මාණය කරගන්න පුළුවන්. මේ තියෙන්නේ අපේ power bank එකෙන් මේක recharge වෙන හැටි. එහෙනම් දැක්ක නේද රුපියල් 100ක්වත් ගියේ නැහැ. ඊටම සුළු වෙලාවක් ඇතුළත අපූර්ව power bank එකක් වල නිර්මාණය කරගන්න පුළුවන්කම ලැබුණා. එහෙනම් අන්නේ power bank එක නිර්මාණය කරගන්න විදිය මම හිතන්නේ බොහෝ දෙනෙක්ට වටිනවා ඇති. ඒ වගේම මේ වීඩියෝ ඔයාලගේ යාළුවන්ට දැනගන්න share කරන්න අමතක කරන්න එපා. මොකද ඔයාලගේ යාළුවොත් කැමති වෙයි අපූර්ව power bank එකක් තමන් විසින්ම නිර්මාණය කරගෙන අරන් යන්න තැන තැන ඉතා පහසු හුරු බුහුටි power bank එකක් වල නිර්මාණය කරගන්න ලැබෙන්නේ. ඉතින් මේ වෙනකොට අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඉක්මනින්ම subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මෙතන තියෙන bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. මොකද අපේ අලුත් වීඩියෝ upload වුණු සැනින් ඔයාලට දැනගන්න පුළුවන්. එහෙනම් ගිහින් එන්නම් Tipvisor නරඹන වල හැමෝටම ජයෙන් ජය වේවා. සුබ දවසක්.